අයිබෝවන් අද මම මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පේන විදිහේ කලිසමක් මහන්න යන්නේ. මේක හරිම ලස්සනයි, හරිම සැහැල්ලුයි අඳින්න. කොටන් ලිනන් වගේ කලිසම් මහන්න ට්විල් වගේ රෙද්දෙන් එහෙම මහන්න පුළුවන්. හරිම පහසුයි ඇඟට උනත්. මේක ඔයා රෙද්ද ගන්නකොට ඔයාගේ උස වගේ දෙගුණයක් රෙද්ද අවශ්‍ය වෙනවා. රෙද්ද හතරට නමා ගන්න ඕනේ. මුලින් පිටිපස්සේ පළුව අපි කපා ගමු. එතකොට ඒකට රෙද්දේ උඩින්ම මේ රේඛාවක් ඇඳ ගන්න ඕනේ. රෙද්ද කෙලින් තියෙන්න ඕන නිසා රෙද්ද කෙලින් කපා ගන්න ඕන නිසා මුලින්ම උඩින්ම රේඛාවක් ඇඳ ගන්න. දෙපැත්තත් ඒ වගේ මේ අනිත් පැත්තටත් කෙලින් ඉරක් ඇඳ ගන්න. හිප් එක උකුල මැනලා හතරට බෙදා ගන්න ඕනේ. ඔයාගේ උකුල මැනලා හතරට බෙදා ගන්න ඕනේ. මේ කරුව රේඛාව ඒක මේ කරුව ඇඳ ගන්න එකට ඔයාලට පුළුවන් ඉඳගත්තාම උකුල ළඟ ඉඳලා ඒ මේ පුටුව වදින තැනට එනකන් උස මැන ගන්නත් පුළුවන් ඔයාලට. ඒ උසට තව මේ කියන්නේ නැත්නම් එහෙම නැත්නම් උකුල මැනලා අඟල් දෙකක් විතර එකතු කර ගන්නත් පුළුවන්. එතකොට උකුල මැනලා ඒක තව සෙන්ටිමීටර් 8ක් එකතු කරලා මේ විදිහට මාක් කරගන්න. ඊට කරුව රේඛාව මාක් කරගෙන ඒකට තව සෙන්ටිමීටර් 11ක් එහෙම නැත්නම් අඟල් 4ක් විතර වැඩිපුර එකතු කරන්න ඕනේ. දැන් මේක පොඩ්ඩක් රැලි තියෙන වගේ කලිසමක් නේ බුරුලටනේ ගන්නෙ. ඒ නිසා ඉන රේඛාවටත් දැන් ඔයාගේ ඉන ප්‍රමාණයට වඩා අඟල් 2ක් 3ක් වැඩිපුර ගන්න ඕනේ රැලි තියන්න. අඟල් 3ක් විතර තියන්න ඕනේ. එතකොට ඔය ඒ ඉන රේඛාවේ දෙකට කරුව අඳින රේඛාව ඇඳලා පස්සේ ඒ ප්‍රමාණය දෙකට බෙදලා ඒ දෙකට බෙදපු ප්‍රමාණය මේකේ මැද රේඛාව මේ විදිහට ලකුණු කරගන්න ඕනේ. ඒකල ඒකේ මේ මැද රේඛාව මේ විදිහට ලකුණු කරලා ඊට පස්සේ වලලු කරේ ඔයා කලිසමේ ඔයාට බුරුල අවශ්‍ය ප්‍රමාණයට මේ කකුල ඒ කියන්නේ වලලු කර වටේ මේ රවුම මැනගෙන ඒක දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගන්න ඕනේ අර රේඛාව දෙපැත්තේ. හරිය මේ කෆ් එක ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ කලිසමේ මේ පිටිපස්සේ පළුව කපා ගන්නකොට අඟල් භාගයක් විතර ඉඩක් තියලා මැහුම් වාසි වලට ඒක කපා ගන්න ඕනේ. අඟල් භාගයක් නැත්තම් සෙන්ටිමීටර් එකක විතර මැහුම් වාසියක් තියලා මේක කපා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි මේ ඉස්සරහා පළුව කපා ගන්න ඕනේ. ඉස්සරහා පළුව කපා ගන්නකොට පිටිපස්සේ පළුව ඒක උඩින් තියලා මේ ඉස්සරහා පළුව කපා ගන්න පුළුවන් අර විදිහටම. මේ විදිහට කපල ඉවර අයින් කරලා මේ අර මුලින් කපනකොට මේ වාටිය අඟලක විතර මැහුම් වාසියක් තියන්න ඕනේ. වාටි නම අනිත් පැත්තට නම හැඩේ ඉඩ මේ කියන්නේ වාටිය මේ මහල වෙනකොට ඒ පොඩි ඉඩක් ඉතුරු වෙනවා. ඒ නිසා අර හැඩයට මේ විදිහට කපා ගන්න ඕනේ. එතකොට ඉස්සරහා පළුව කපනකොට අර කරුව ළඟින් මේ අඟල් සෙන්ටිමීටර් 2ක් විතර එහෙම නැත්නම් අඟල් 3 කාලක් විතර කොටසක් මේ විදිහට කපලා අයින් කරන්න ඕනේ. ඒකත් අර විදිහට හැඩේ කපලා අයින් කරන්න මේ විදිහට ඒ අර ලකුණු කරගෙන ඒ ප්‍රමාණය කපලා ඒක ඇල්ලලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ උඩිනුත් මේ සෙන්ටිමීටර් 3ක් එහෙම නැත්නම් කුණු කරලා හැඩ කරලා ඉස්සරහා පළුව මේ ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අර මේ කලිසමේ ඉස්සරහා චූටුවට මහන මේ පටිය කපා ගන්න ඕනේ සෙන්ටිමීටර් 2ක් විතර. එහෙම නැත්නම් අඟල් 3 කාලක විතර පොඩි පටියක් කපා ගන්න ඕනේ. සෙන්ටිමීටර් 100ක්. එහෙම නැත්නම් කලිසමේ මේ අර ඉස්සරහට ගැට ගන්න චූටි පටියත් මේ සෙන්ටිමීටර් 2යි අඟල් 40ක විතර දිගකට කපා ගන්න මේ ඒ විදිහට කපලා වෙන් කර ගන්න ඕනේ ඉස්සරහා පටි ගැට ගන්න එකට. ඊට පස්සේ බෙල්ට් එකකුත් ඒ විදිහටම කපා ගන්න ඕනේ. බෙල්ට් එකත් සෙන්ටිමීටර් 12යි අඟල් 40ක් විතර. සෙන්ටිමීටර් 12 කියන්නේ අඟල් 4මාරකුයි අඟල් 40ක් විතර
දිග පටියක් ඒ විදිහට නමලා කපා ගන්නයි. ඊට පස්සේ මේ පොකට් එක මේ විදිහට සෙන්ටිමීටර් 28යි සෙන්ටිමීටර් 13ක වගේ ප්‍රමාණයක පොකට් දෙකක් කපා ගන්න ඕනේ. ඒකලා මේ සයිඩ් එකෙන් පොඩි ත්‍රිකෝණාකාර විදිහට හැඩයට කපලා මේ අයින් කරන්න ඕනේ මේ පොකට් එකේ හැඩයට. ඊට පස්සේ මුලින්ම මේ මහ ගන්නකොට හීනි පටිය මේ විදිහට චූටි වල නමලා අයන් කරගෙන මේ කපා ගන්න එක මේ මහ ගන්න ඕනේ. මේ විදිහට ඒක මහලා ඉවර කර ගන්න ඕනේ මුලින්ම. අඟල් 40ක විතර පටියක් තිබ්බහම ඇති වෙයි. ඊට පස්සේ පොකට් එක මහ ගන්න ඕනේ. පොකට් එකේ මේ වාටියක් එක පැත්තකට මේ විදිහට වාටියක් දාගෙන ඉන්න ඕනේ. එතකොට මේ අල්ලන්න ලේසියි. ඒකට මේ විදිහට පොකට් දෙකේම චූටි වාටියක් දාලා එක පැත්තකින් මහගෙන යන්න ඕනේ. වටේටත් ඒ විදිහට පොඩි වාටියක් දාලා ඒ කියන්නේ මේ රිදට ඇල්ලෙන තැන නෙමෙයි අනික් කොටස්. මේ විදිහට වටේට මහ ගන්න ඕනේ. ඊට පස්සේ මේක ඉස්සරහා පළුවට මේ විදිහට මේ පොකට් දෙක මේ අල්පින් ටික ගහලා හරියට මේ පින් කරගන්න ඕනේ. අර අයින කලිසමේ මේ මැහුම්මට අහු වෙන විදිහට මේ විදිහට මේ පොකට් එක හරි ගානට තියලා මේ විදිහට වටේට මහ ගන්න ඕනේ. අර වටේ වාටියක් මහලා තියාගත්තාම ඒක ඩබල් ස්ටිචස් වගේ එනවා අනිත් එක අල්ලගෙන යනකොට. ඔය විදිහට මහගෙන යන්න ඕනේ දෙපැත්තම. පොකට් දෙකම මේ විදිහට මහන්න ඕනේ. උඩිනුත් මහමක් ගන්නවා. ඒතර මේ පොකට් එක හෙට මෙහෙට වෙන්නේ නැහැ. අනිත් පැත්තත් ඒ විදිහට මහ ගන්න ඕනේ. ඊට පස්සේ ඉස්සරහා පළුවයි පිටිපස්ස පළුවයි මේ විදිහට එකට තියලා මේ විදිහට දෙපැත්තෙන් මහගෙන යන්න ඕනේ. ඉස්සරහා පළුවයි පිටිපස්ස පළුවයි එකට තියලා මේ මහගෙන යන්නේ දැන්. ඊට පස්සේ සිග්සැග් ගහලා එහෙම නැත්නම් ඕලොක් කරලා මහලා ඉවර කරගන්න පුළුවන්. කකුල් දෙකම මේ විදිහට මේ ඉස්සරහා පළුවේ පිටිපස්ස පළුවේ එකට තියලා සයිඩ් එකෙන් ගහගෙන යන්න ඕනේ. ඊට පස්සේ මේ කරුව ළඟත් ඒ විදිහට හැඩයට මේ පොටවල් දෙක එකට තියලා කරුව ළඟේ ඉඳලා දිගට පහළට මේ මැහුම ගහන්න ඕනේ. කකුල් දෙකේම මේ විදිහට කරුව ළඟින් පහළට මහගෙන යන්න ඕනේ. අල්පෙන්ටි ගහලා මේ හරියට මේ එකට තියලා මේ විදිහට ඊට පස්සේ මේ මහගෙන යන්න තියෙන්නේ.
සිග්සැග් කරලා ගන්න ඕනේ. නැත්තම් ඕවර්ලොක් කරන්න පුළුවන්. මේ විදිහට. ඊට පස්සේ දැන් කකුල් දෙක එකට මූට්ටු කරන්න යන්නේ. හරියට අර කරුව ළඟ තියෙන මේ මූට්ටුවට මේ මූට්ටුව තියන්න ඕනේ. කලිසම් දෙකේ කකුල් දෙකේ මේ විදිහට මේ මූට්ටුව එකට හරි විදිහට තියලා මෙහෙම මේ අල්පින්දි ගහගෙන මේක මහගෙන යන්න ඕනේ වටේට. මේ විදිහට මහන්න ඕනේ දැන්. ඊට පස්සේ ආය ඉස්සෙල්ලා වගේම අර සිග්සැග් කරලා ඒ කෑල්ල කකුල් දෙක මහලා ඉවර කරගන්න ඕනේ. අන්තිමට තියෙන්නේ බෙල්ට් එක අල්ල ගන්න. වාටිය මහලා කකුලේ වාටිය මහලා බෙල්ට් එක අල්ලන්න තමයි තියෙන්නේ. දැන් බෙල්ට් එක මහ ගන්න යන්නේ. මේ විදිහට මූට්ටු කරලා පහලින් මේ මැහුමක් ඉස්සලා ගහලා ඊට පස්සේ ඉලාස්ටික් එක පාස් කරන්න මැහුම් මේ පේලි දෙකක් ගහන්න ඕනේ. මේ විදිහට මාක් කරගත්තාම ලේසි ඒක. අඟල් භාගෙ විතර වගේ ලයින් දෙකක් ඇඳගත්තාම ඉලාස්ටික් එක මේ ලේසියෙන් මේ පාස් කරගන්න පුළුවන්. ඒ විදිහට ලකුණු කරගෙන ඊට පස්සේ මේ ඉලාස්ටික් එක පාස් කරන්න පොඩි ඉඩක් තියලා මේ විදිහට මේ මැහුම් පෙළි දෙකක් මහන්න ඕනේ. මේ ලකුණු කරලා තියෙන මේ පෑන් ඉර මේ අයන් කරපුවාම ඒක මැකිලා යන එකක් heat erasable. මේ විදිහට දැන් ඉලාස්ටික් එක පාස් කරගන්න ඕන. උඩින් එක ඉස්සලා පාස් කරලා ඊට පස්සේ මේ දෙවෙනි එක ඊට පස්සේ පාස් කරගන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි එකත් ඒ විදිහට මහ ගන්න මේ පාස් කරලා මේ ඉලාස්ටික් එක සයිඩ් එකකින් මේ මහලා මේ කොනකින් මහ ගන්න ඕනේ මේ ගැලවෙන්නේ නැති වෙන්න. දැන් අර ඇරිච්ච තැන චුට්ටක් මහලා මේ ඒක මේ මහමක් ගහන්න ඕනේ ටිකට. ඊට පස්සේ බෙල්ට් එක මේ විදිහට මේ කලිසමට අල්ලන්න ඕනේ. හරියට අර මූට්ටු වලට එන විදිහට අල්පෙනිත ගහගෙන මේ විදිහට අල්ලපුවම ලේසි ඉතින්. වටේට මහන්න ඕනේ. ඒක මහනකොට පොඩ්ඩක් ඉලාස්ටික් එක නිසා මේ ඇදලා තමයි මහන්න ඕනේ පොඩ්ඩක්. මහලා ඉවරලා ඊට පස්සේ වටේට ආපහු සිග්සැග් කරගන්න ඕනේ ඒක. නැත්නම් ඕවර්ලොක් කරගන්න පුළුවන්.
අන්තිමට මේ කකුලේ මේ අඟලක විතර වාටියක් නමලා මහ ගන්න තියෙන්නේ. චූටි වාටියක් ඇතුළට නමලා ඊට පස්සේ අඟලක වාටියක් මාක් කරගෙන මේ අල්පින්ති ගහලා මහ වටේට මහ ගන්න ඕනේ. මේක අයන් කරගත්තා නම් පහසුයි. කකුල් දෙකේ මේ විදිහට වටේට වාටිය මහ ගන්න ඕනේ. අන්තිමට මේ අර ඒකට මේ අර පොඩි ඒක ලකුණු කරගන්න ඕනේ මේ අර පටිය මාක් කරගන්න පටිය ඇතුලෙන් මේ පාස් කරගන්න ඊට පස්සේ ඒක අර හරි මැදින් මේ බොත්තම් කාස දෙකක් වගේ මහ ගන්න ඕනේ ඒක මේ විදිහට මේ ලකුණු කරගෙන වටේ බ්ලැන්කට් මැස්මින් මේ ඒ කාසේ වටේ මහ ගන්න ඕනේ. ඒ දෙකම මේ විදිහට මහ ගන්න ඕනේ. ඊට පස්සේ මේ අර චූටි පටිය මේක වටේ පාස් කරගත්තාම කලිසම් මහල ඉවරයි. මේ විදිහට පාස් කරගන්න ඕනේ. මේක හරිම ලස්සන මේ කියන්නේ හරි පහසුයි ලස්සනයි මේ ඕනම කෙනෙක්ට ගැලපෙනවා මේ ඔයාලත් මහලා බලන්න මේ හරි පහසු ඇඳුමක් මේක ඇත්තටම අගට මේ විදිහේ චූටි ගැටයක් දාගන්න එතකොට අර ලස්සනක් තියෙනවා ඉතින් කලිසම මහලා ඉවරයි වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න මහලා බලන්න ඔයාලත් අදහස් කමෙන්ට් කරන්න ඊට පස්සේ මොන හරි ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න මම අනිවාර්යෙන් උත්තර දෙනවා. ඉතින් අපි ආයෙත් මුණ ගැහමු තවත් වීඩියෝ එකකින්.